නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස මාප්පමඤ්ඤේත පුඤ්ඤස්ස නමන්තං ආගමිස්සති උදබින්දු නිපාතේන උදකුම්භෝ පිපෝරති පෝරති ධීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පි ආචිනංති. සදාවත් වාසනාවන්ත පින්වත්නි, හැමෝටම සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා. උතුම් උදෑසන කවුරුත් හොඳ සිතකින් අවදි වෙන්නට ඕන. සූර්යා උදා වෙනකන් කිසිම කෙනෙක් නිදාගන්නට එපා. සූර්යා උදා වෙනකොට සියලුම ගෙදර වැඩ කටයුතු නිමාවටපත් කරලා, ආගමික වැඩ කටයුතු නිමාවටපත් කරලා, තමන්ගේ දෛනික වැඩ වෙනුවෙන් කාලය වැය කරන්න වෙනවා. රැකියාවට යන්න ඕන අය ඒ සඳහා පිටත් විය යුතුයි. අධ්‍යාපනයට යන අය ඒ සඳහා සූදානම් විය යුතුයි. වෙළෙහෙළදාම් කටයුතු, ගොවිතැන් කටයුතු සඳහාද ඒ නියමිත වෙලාවේ පිටත් විය යුතුයි. කම්මැලි වුණොත්, උදාසීන වුණොත් අපට දියුණුවක් ලබන්න පුළුවන් කමක් නැහැ. උත්සාහය නුවණ හොඳට වැඩ කරනවා නම් ඕනෑම කෙනෙකුට ලොකු දියුණුවක් ලබන්න පුළුවන්කම තියෙනවා. මේ ලෝකයේ දිළුඳු රටවල් දියුණු තත්ත්වයට පත්වනේ, සංවර්ධිත බවට පත්වනේ ඒ රටේ ජනතාව ඇප කැපවී වෙහෙස මහන්සි නොබලා කටයුතු කරපු නිසයි. ඒ වගේ අපේ ලංකාවාසී ජනතාවත් මේ බුදුදහමට අනුව කටයුතු කරනවා නම් කිසිම කෙනෙකුට අඩුලුහුඩු කමක් නැහැ. ඒ වගේම මදිපුංචි කමකුත් නැහැ. ඒ වගේම ධනහීන බවකුත් නැහැ. සෑම දෙයකින්ම ඉහළට යන්න පුළුවන්. ඇයි බුදුදහමේ උගන්වනවා පාන්දර නැගිටින්න ඕන, වතාවත් ටික කරගන්න ඕන, ගේ දොර පිරිසුදු කරගන්න ඕන. ඒ විදිහේ මූලික දේ සිදු කරගත්තාම තමන්ගේ දවස බොහෝම වාසනාවන්තයි. උදේ 7:00 වෙනකන් නිදාගත්තොත් ඒ නිවහනට, ඒ ගෙදර ඉන්න අයට යහපතක් වෙයිද? නැහැ. හැම දෙයකින්ම අයහපතක් වෙන්නේ. දවසේ නිදා ගැනීම පැය 6කට සීමා කරලා, ඉතුරු පැය 18ම තමන්ගේ දෛනික කටයුතු වෙනුවෙන් කැපකොලොත් පිරිහීමක් වෙන්නට බැහැ, දියුණුවක් වෙනවා. ඒ පැය 18නොත් ආගමික වැඩ කටයුතු වෙනුවෙන් ටික වෙලාවක් කැප කරන්නට ඕන. එයින් අපට විශාල යහපතක් සැලසෙනවා. තුනුරුවන් වන්දනා මාන කර ගැනීම හැම නිවසකම සිදු කරනවා. ඒක සද්ධාවෙන් ගෞරවෙන් කරන්න ඕන. ඒ වගේම ගෙදර මව්පියෝ සමගි සම්පන්නව වාද ભેද නැතුව ජීවත් වෙන්නට ඕන. දරුවන්ට ආදර්ශ සම්පන්නව පන්සල් රකින්න ඕන. දරුවෝ ටිකත් මව්ට පියාට වඳින්න ඕන. කියන දේ අහන්න ඕන. සෝච කීකරු වෙන්න ඕන. ඒ වගේම පංචශීල රැක ගන්න ඕන. හොඳට අධ්‍යාපනය ලැබලා උසස් අධ්‍යාපනය කරා යන්නට ඕන. හොඳ රැකියාවක් බලාපොරොත්තුෙන් වැඩ කරන්න ඕන. හොඳට ඉගෙන ගත්තොත් තමාගේ අනාගතයේ යහපත්යේ සුබය කියන කමතුෙන් කිව යුතු කරුණක් නෙමෙයි. බුදුදහම යනු කාටවත් හිංසාවාදී දහමක් නෙමෙයි. බුදුදහම අවිහිංසාවාදී දහමක්. මෙස්සෙක් මදුරුවේ කොටවත් කරදරයක් නැති දහමක් තමයි බුදුදහම කියන්නේ. ඉතින් බුදුදහමට අනුව වැඩ කරන අයට විශාල ශක්තියක්, බලයක් ගොඩනංවා ගන්නට පුළුවන්. ඒ තුනරුවන් සතු ගුණත් හොඳට සිහිපත් කරලා දවසක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තනියම පින්කම් කරන්න එපා කියලා. තනියම පින්කම් කළොත්, කෙනෙක් සහභාගී නොකරව ගත්තොත් එයාට භෝග සම්පත්, මිල මුදල් සම්පත් ලැබෙනවා. දුවදරුවන් ඥාතීන් හිතවතුන් හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තමන් දානමාන පින්කම් නොකර අනුන්ට දන් දෙන්න කිව්වොත් තමන්ට පරිවාර සම්පත ලැබෙනවා, භෝග සම්පත්, මිල මුදල් සම්පත් හම්බ වෙන්නේ නැහැ. තව කෙනෙක් ඉන්නවා තමන් දානමාන පින්කම් කරන්නේ නැහැ, අන් අයට කියන්නෙත් නැහැ, ධනට පිනට විරුද්ධයි. එබඳු කෙනාගේ ජීවිතය අවාසනාවන්තයි. සංසාරේ භෝග සම්පත් මොකුත්ම නැහැ,
දවා දරුවන් ඥාතීන් කියන පරිවාර සම්පතකුත් නැහැ. ඒ ජීවිතයේ අවාසනාවන්තයි. තම මිනිස්සෙක් ඉන්න තමන් දානමාන පින් කරනවා, ඒට විශාල සංඛ්‍යාවක් සම්බන්ධ කරගන්නවා. ඒ තැනැත්තාට සසලදී භෝග සම්පත්, පරිවාර සම්පත් ලැබෙනවා, අවසානයේ නිවන් සැප ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ බොහොම හොඳ අනුශාසනාවක් කළා. මේ අනුශාසනා අහගෙන හිටපු උපාසක මහත්මිය කීතනවා, මම මේ දුගී දුප්පත් වුණේ, අසරණ අනාථ වුණේ, මිල මුදල් නැතුව වුණේ, සියලු දෙනා සහසම්බන්ධ කරගෙන දානයක් දීලා නැහැ. ඒ නිසා පින්කමක් කරගන්න ඕන කියලා හැමෝම එකතු පාදා කරවගෙන ගමේ ප්‍රදේශයේ සියලු දෙනාම එකතු කරගෙන විශාල දානයක් ලෑස්ති කරලා බුද්ධ ප්‍රමුඛ මහා සංඝයා වහන්සේ වැඩමවලා මේ දානේ පූජ කළා. හැමෝගෙම සහයෙන් තමයි පූජාව කළේ. එතකොට එක්කෙනෙකුටවත් පින් එහිමේ වෙන්නේ නැහැ. ඕන කෙනෙකුට අවශ්‍ය තරම් පින් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ පනාතේ හිටිය විශාල ධනවත් කෙනෙක් එයාටත් ගිහිල්ලා කිව්වා ලොකු දානයක් දෙන ඔබතුමාටත් උදව් කරන්න පුළුවන් කියලා. ඒ තැනැත්තා බනින්න පටන් ගත්ත, මේ දුගී දුප්පත් අය දෙන දාන මොනවද, යමක් කමක් තිබෙන අය පමණයි දන් දෙන්න ඕන කියලා ඔහොම දේවල් ප්‍රකාශ කළා. එහෙම බැනලා බොහොම ස්වල්පයක් දීලා තිබුණා. මේකත් අරගෙන ඇවිල්ලා දානෙට සම්බන්ධ කළා. පුණ්‍යාන මෝදනාවෙද කියන ස්වාමීනේ මේ පින්කමද හැමෝම සහය දුන්න, උපකාර කළ, අනුග්‍රහ කළා පුළුවන් පුළුවන් හැටියට. එහෙම කිව්වම අර ස්වල්පයක් දීපු කෙනා ඇවිල්ලා වැඳලා සමාව ඉල්ලනවා, මම බොහොම ස්වල්පයි මේ දානයට දුන්නේ, මට සමාවෙන්න කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ පහඳ දෙනවා, මාප්පමඤ්ඤේත පුඤ්ඤස්ස, පින කියන එක කුඩා කියලා හිතන්න එපා. බත් හැන්දක් පූජ කළත් විශාල පිනක්, මල් වට්ටියක් පූජ කළත්, මලක් පහනක් සුවඳ කූරක්, ඇල්පැන් වේදුරුවක්, ගිලන්පස වේදුරුවක්, දානි ඩිංගක් පූජා කළොත් විශාල පිනක් ලැබෙනවා. ඒව සංසාරේ ගෙවා නිම කරන්නට බැරි පින්කම් හැටියට පැහැදිලි කරනවා. නමන්තං ආගමිස්සති, පින මට විපාක නොලැබෙන්නේ කියලා හිතන්නත් එපා කියනවා. යම්බඳු කෙනෙක් පිනක් දහමක් කළොත් එහි විපාක ලැබෙන්නේ අනුන්ට නෙමෙයි තමන්ටමයි. අනන්ත ජාතිවලදී අනන්ත සංසාරේ අපට සැප විපාක ලබා දෙන පින්කම් බවට පත් වෙනවා. උපමාවක් දේශනය කරනවා, උදබින්දු නිපාතේන උදකොම්බෝපෙ පෝරතේ, ජලයේ බිඳුව බිඳුව වැටෙන තැනක ජලබඳුනක් තිබුවාම ඒ බඳුන අවුරුදු 10කින් 20කින් හරි පිරෙලා යනවා, සමහරට දවසකින් පිරෙනවා. ඉතින් කෙසේ හෝ වේවා තමන්ගේ ජීවිතයේ තිබෙනවා පුණ්‍ය නිධානයක්, අනුගාමික නිධානය කියලා. මෙන්න මේ අනුගාමික නිධානය බුදුන් වැඳීමෙන්, මල් පහන් පූජාවෙන්, ගිලන්පස පූජාවෙන්, දානමාන පූජාවෙන්, බණ ඇසීමෙන්, භවනා කිරීමෙන් පිරෙනවා. යම් දවසකදී පිනෙන් පිරුණොත් ඒ අවස්ථාවට සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් නම් වූ මාර්ගඵල ලබන්නට තරම් සුදුසුකම ලබනවා. පූරති දීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්ප්‍යාචනං කිවේ, ඒක තමයි. එනිසා තමන්ගේ ජීවිතය වාසනාවන්ත වන්නේ පින් තිබුණොත් පමණයි. පින් නැත්තෝ ලෝකේ අප්‍රමාණ දුක් විඳිනවා. පිනට ජාති ආගම් ભેද වංශ මුකුත්ම නැහැ. ඕනම ජාතික කෙනෙක්, ඕනම ආගමික කෙනෙක් කෙනෙකුට යමක් දුන්නොත් විශාල පිනක් ලැබෙනවා. සුවපත් වේවා කියලා හිතුවොත් විශාල පිනක් ලැබෙනවා. ඒ වගේම නිම කර නොහැකි පින්කම් හැටියට තමයි මේ ලෝතුරු තථාගත ධර්මයේ පෙන්වන්නේ. කෙනෙක් තිරිසන් සතෙකුට ආහාර වේලක් දුන්නොත් ආත්ම 100ක් අපිට සැප ලැබෙනවා. දැන් ඒ වගේම අසත්පුරුෂයෙකුට, දුර්දාන්තයෙකුට, දුස්සීලයෙකුට දානයක් දුන්නොත් ආත්ම භව 1000ක් සැප විපාක ලැබෙනවා. තාපස කෙනෙකුට ආහාර වේලක් දුන්නොත් ආත්ම 10000ක් සැප ලැබෙනවා. සිල්වත් ගුණවත් කෙනෙකුට ආහාර වේලක් දුන්නොත් ආත්ම 100000ක් සැප විපාක ලැබෙනවා. බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රයට, මහා සංඝ රත්නයට, තුනුරුවන් සරණ ගියට දාන වේලක් පූජ කළොත් නිවන් දකිනාතුරු සැප විපාක ලැබෙනවා කියලා. ඔන්න ඕවා දැන කියාගෙන අපි වැඩි වැඩියෙන් මේ පින දහම ගුණේ වැඩි කරගත්තොත් සංසාරයේ දුක් විඳින්න ඕන නැහැ. සාපිපාසාදී දුකකටපත් වෙන්නේ නැහැ. ඊටත් වඩා වටිනවා සුවපත් වේවා කියලා මෛත්‍රී භාවනා කිරීම. ඊටත් වඩා වටිනවා
මේ ශරීරය අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා මෙනෙහි කරන එක. බලන්න එතකොට කොයිතරම් වටිනවද මේ පින් දහම් කරගනු ලබනවා කියන එක. ඉතින් මේ සදහම් සිතුවිලි මගින් මේ උතුම් උදෑස දෙන පණිවිඩය තමයි තනියම පින්කම් කරන්න එපා. තමන් කරන පින්කමට බොහෝ දෙනෙක් සම්බන්ධ කරගන්න. ඒ කරන පින්කම සද්ධාවෙන් ගෞරවයෙන් ඕනෑකමින් කරගන්න. එහෙම කරගත්තොත් තමන්ගේ මෙලව ජීවිතයත් හොඳයි. සංසාර ගමනේ දුක් විඳින්න ඕන නැහැ. සාපි පාසාදී දුකක් නැහැ. හොඳ පින්වත් ගුණවත් නැනවත් ජීවිතයක් ගත කරලා මේ භයානක සංසාර දුකින් නිදහස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා කවුරුත් දානමාන පින්කමෙන් විතරක් සෑහෙන්න එපා. එක මදි. බුද්ධ පූජා වන්දනාමාන කර ගැනීම, බණ ඇසීම, සිල් රැකීම සහ භාවනා කිරීම කියන කරුණු කාරණාව දියුණු කළොත් සංසාර ගමන බොහොම වාසනාවන්තයි. දුකක් කරදරයක් පීඩාවක් නැතුව මේ සංසාර ගමනේ කෙලවරක් දකින්න පුළුවන්කම තියෙනවා. සසර බොහොම බියකරුයි, භයානකයි. එහෙමනම් සතර අපාය ආදී දුකින් අත මිදීම සඳහා පුළුවන් තරම් පිනට දහමට ගුණයට නැඹුරු වුණොත් තමන්ගේ ජීවිතය අවසන් කරලා නිවන් පසක් කරන්න පුළුවන්. මේ කරුණ ලබන පින් බලෙන් පින යනු සැපේට නමක්. සැපවලාපොරොත්තු වන ගිහි පැවිදි කවුරුත් දාන සීල භාවනා පින්කම් තුනම සම්පූර්ණ කරගන්න ඕන. මම වයසට ගිහිල්ලා පින් කරනවා කියලා හිතන්න එපා. ඊට ඉස්සෙල්ලා මරණේ සිදු වෙන්න පුළුවන්. අදාදම පින් කරගත්තොත් බය වෙන්න කරුණක් නැහැ. පින යනු තමන්ගේ ජීවිතයේ ආලෝකමත් කරන දෙයක්, හැම දෙයකින්ම ඉහළට යවන දෙයක්. අන් ඒවා ගැන හිතලා කල්පනා කරලා මේ ලෝතුරු දහමට අනුව කටයුතු කරන්න ඕන. මෛත්‍රී භාවනාව මම බොහෝ දෙන අතරට කියා දෙන්නේ. මෛත්‍රිය තියෙන්න ඕන, කරුණාව තියෙන්න ඕන, හිතේ තන්පත්කම තියෙන්න ඕන. ඒ නිසා තමයි මෛත්‍රී භාවනාව හැමෝටම කියලා දෙන්නේ. මේ උතුම් උදෑසනත් කවුරුත් දෙවියන් සහිත ලෝකයාටම මෙත් වඩමින් මේ වගන්තිය සජ්ජායනය කරමින් මෛත්‍රී කරමු. එතකොට තමට භාවනාමය පිනත් සම්පූර්ණ වෙනවා. බුදුගුණ අනන්තයි, සදහම් ගුණ අනන්තයි, මහසඟගුණ අනන්තයි, අනන්ත බුදුගුණ බලයෙන්ද, අනන්ත සදහම් ගුණ බලයෙන්ද, අනන්ත මහසඟ ගුණ බලයෙන්ද, අනන්ත මවපිය ගුණ බලයෙන්ද, අනන්ත මහබෝසත් ගුණ බලයෙන්ද, මා විසින් රැස් කළාවෝ කුසල් බලයෙන්ද, අනන්ත බුදු පසේ බුදු මහරහතන් වහන්සේලාගේ අනන්ත ගුණ බලයෙන්ද, මම වෛර නොවෙමි, මම තරහ නොවෙමි, මම නිදුක් වෙමි, මම නිරෝගී වෙමි, මම සුවපත් වෙමි, මම දුකින් මිදෙමි, මම නිවන් දකිමි, මාමෙන්ම මාගේ මව්පිය ගුරු උතුමෝද වැඩිහිටියෝද මහසඟරුවනද වෛර නොවෙත්වා, තරහ නොවෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් දකිත්වා, මාමෙන්ම මාගේ හිතවන්තයෝද මැදහත් වූවෝද අහිතවන්තයෝද වෛර නොවෙත්වා, තරහ නොවෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් දකිත්වා, මාමෙන්ම සියලු දෙවියෝද සියලු සත්වයෝද වෛර නොවෙත්වා, තරහ නොවෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා,
නිවන් දකිත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා සියලු සත්වයෝ සුවපත් වෙත්වා ඔය සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියලා වාද 1000ක් 2000ක් විතර දවසට මෙනෙහි කළොත් තමන්ට විශාල ශක්තියක් ලැබෙනවා. ගෙවා නිම කළ නොහැකි පිනක් ලැබෙනවා. මෛත්‍රී ප්‍රඥා පාරමිතා ඇතුළු පාරමිතා 10ම සම්පූර්ණ වෙනවා. බෝධිපාක්ෂික ධර්ම ටික දියුණු වෙනවා. සීල සමාධි ප්‍රඥාව හොඳට වැඩෙනවා. එහෙමනම් කවුරුත් මේ කියලා දුන්න මෛත්‍රී භාවනාව දුවා දරුවන්ටත් කියලා දෙන්න ඕන, තමන්ට දියුණු කරන්න ඕන. එතකොට තමන්ගේ හිත මිත්‍රකම හොඳට පවතෙනවා. ජන සමාජයේ තුලත් කීර්ති ප්‍රශංසාව නැගී සිටිනවා. ඔය මෛත්‍රී පාරමිතාව අපේ ගෞතම බෝසතාණන් වහන්සේ ඒකාත්මික ස්වර්ණ සාම ජාතකයේදී දියුණු කළා. වනාන්තරයේ හැම සතෙක්ම වුණවුන්ට පියකරු බවට පත් වුණා. තමන් රත්තරන් පාට කෙනෙක් වුණා. ඒ තරම් මෛත්‍රී භාවනාව කළා. මව්පියෝ දෙන්න අන්දයි, ඒ දෙන්නාටත් මෛත්‍රී භාවනාව ඉගැන්නුවා. ඒ වගේම අපෝපස්ථානත් කරනවා. මහා වාසනාවන්ත ජීවිතයක් තමයි ස්වර්ණ සාම ජාතක අවස්ථාවේදී ගත කරලා තමන්ට වාසනාවන්ත භූමියකට යන්න ලැබුණේ. එහෙමනම් මේ උතුම් උදෑසන අපි මේ රැස් කරගත්තා වූ පින නමින් පරලෝකයේ සියලුම ඥාතීන්ට රටදැය වෙනුවෙන් දෙවි පිදෝ රණවිරුවන්ට වාසනාවන්ත ජීවිත පෙළක් ලැබී නිවන් සැප ලැබේවා. ශාසන ආරක්ෂක ලෝකපාලක දෙවියන්ට සුගති සැප නිවන් සැප ලැබේවා. හිතාහිත මෙදා සම්සන්තට මව්පිය ගුරුවර ආදීන්ට නිදුක් නිරෝගී සුව ලැබේවා. අවසාන වශයෙන් මේ රැස් කරගත් උතුම් පින් බලෙන් බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය අනුභවයෙන් ජය ශ්‍රී මහ බෝධෙන් වහන්සේ ගුරුවන්වැලි මහසෑය අනුභවයෙන් කේශ ධාතුන් වහන්සේ ලලාට ධාතුන් වහන්සේ ග්‍රීවා ධාතුන් වහන්සේ අකු ධාතුන් වහන්සේ සතර දළදා වහන්සේ සතර ශ්‍රීපාදස්ථාන අනුභවයෙන් බුද්ධ ගයාව බෝධෙන් වහන්සේ වජිරාසන අනුභවයෙන් ලුම්බිනිය බරණැස කුසිනාරාම ජේතවනාරාමය වේලුවනාරාමයේ අපේ අටමස්ථාන සොළොස්මස්ථාන වල අනුභවයෙන් තුන් ලෝකී පුරා වැඩ ඉන්න බෝධින් වහන්සේලා ප්‍රතිමා වහන්සේලා සෑරදුන් වහන්සේලා සීලු සරුවක් නධාතුන් වහන්සේලා ගානුභවයෙන් අනන්ත බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා ගණන්ත ගුණ බලෙන් දෙවුරක වරණින් කල්යාණ මිත්‍රයන්ග ආශිර්වාදයෙන් තණ්හංකර මේදංකර සරණංකර දීපංකර කොණ්ඩඤ්ඤ මංගල සුමන රේවත සෝවි තනුවම දස්සේ පදුමනාරද පදුමුත්තර සුමේද සුජාත පියදස්සී අත දස්සේ ධම්ම දස්සේ සිද්ධත් තිස්සපු සවිපස්සී සිකී වෙස්සභූ කකුසන්ද කෝනාගමන කාශ්‍යප ගෞතමයන බුදුවරයන් වහන්සේ අනන්ත ගුණ බලයෙන් ස්වාධීන රූපවාහිනී සභාපතිතුමන්ටත් අධ්‍යක්ෂක මණ්ඩලයටත් කාර්ය නියුත හැමෝටමත් ලංකාවාසි ලෝකවාසි හැමෝමත් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, ආයු වර්ණ සැප බල ඥාන දියුණු තියුණු වේවා. කරදර කම්කටොළු බාධ කපල නවග්‍රහ දෝෂේ රාෂ්ට කපල දුර්වී හැමෝටම සිතක් ශාන්තියක් යහපතක් දියුණුවක් ආරක්ෂාවක් ආශිර්වාදයක් ලැබේවා. දාන සීල භාවනා පින්දාන් සිදු කිරීමටත් වාසනාව ලැබේවා. තම තමා සිතන පතන සම්‍යක් ප්‍රාර්ථනාව සමෘද්ධිමත් වේවා, දියුණුවක් වේවා, යහපතක් වේවා. සසල වසනතුරු මේ පින් බලෙන් සුගතියෙන් සුගතියට යමින් පාරමී ගුණ දියුණු කිරීමේ වාසනාවත් ලැබේවා. සත්පුරුෂයෝ නිවන් දකිනාතුරු මොන නොගැසේ සත්පුරුෂයෝ නිවන් දකිනා ජාති දක්වාම ලැබේවා. අසත්පුරුෂයෝ මොන නොගැසේවා. සද්ධර්මශ්‍රවණී යෝනිසෝ මනසිකාලයේ ධර්මානු ධර්ම ප්‍රතිපදාව නිවන් දකිනාතුරු බාප හැමෝටම ලැබේවා. පාරමී ගුණධර්ම දියුණු කිරීමේ වාසනාවත් ලැබේවා. සුවසේ සසර ගමන ගෙවන් කරන තුරු සතරපායාදී දුක සාපිපාසාදී දුක කිසි කලකවත් නොම වේවා. වාසනාවන්ත මහේසාක ජීවිත පෙළක් ගත කරමින් සම්මා සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරගෙන පාරමී පුරා ගත හැකි වේවා. දුක්ඛ සමුද නිරෝධ මාර්ග යන චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් සිද්ධවන සාන්ති ලක්ෂණ අමා මහ නිවන් සම්පත් පිණිස මෙ උතුම් පින ඔබ අප හැමෝටම එකසේ හේතු වේවා.
වාසනා වේවා කියා සාදු කියා නිවන් ප්‍රාර්ථනා කරගනිමු. ඔබ අප හැමෝටම තෙරුවන් සරණයි, සුබ දවසක් වේවා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. අභිවාදන සීලිස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සංඝ සම්පත්ති මේවච අතෝ නිම්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතෝ.